නායක මනාප අනුපන්දහස් 834ක් හිමි කරගනිමින් අද දවසේ තරඟයෙන් ඉවත් වන්නට සිදු වෙනවා. මල ඉර බසිනා සඳයාමේ ඔබගෙන් සමුගන්නම් අඳුරට ඉඩදී අඳුරේ සැඟවි. දෙරන් ඩ්‍රීම්ස්ට ඇකඩමී කියන්නේ ලස්සන මතක පිරුණු ලස්සන අත්දැකීම් එකතු වුණු ලස්සන පවුලක් එක්ක ඉන්න පුළුවන් වුණු ලස්සන තැන. මේක තමයි මගේ ආරම්භය. ඉතින් මේ තැනට එන්න මට උදව් කරපු ඔයාලා හැමෝටම හදවතින්ම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඉතින් අපිට මේ පාර ලැබිලා තියෙන තේමාව මාෂප් සහ 90 දශකයේ ගීත. ඉතින් ලස්සන ප්‍රාසංගික වූ සතියන්තයක් වෙයි. අනිවාර්යෙන් දෙන ඩ්‍රීම්ස්ටා බලන්න කියලා හැමෝටම ගොඩක් ආදරෙන් මතක් කරනවා.